සුබදසක් පිගෙන හොදම විබෙක් YouTube චැනල් එකට ඉතිං අද මම ගැහල තිරකට ෆිල්ම්මොර ලෙවන් ටියටෝරියල් එක ගිසති මට වීඩිකක් ගේන්න බැරි වුණ චෑලකපට ප්‍රශ්නයක් නිසා ඉතින් එ හින්දා කොමල්ම ඉක්මට මේ සතිය වීඩියෝ කරන්න හිතුවා ඉතිං අද මම ගොල තින තියෙන ෆිල්ම්මෝරායකින් කොහොමද අපි ලෝඩිං බා එකක් හදාගන්න කියලාගෙන ප්‍රෝගස් බා එක ඉතිං ඔයාල දන්න සිින්දුවලට වගේ ප්‍රොගස් පාතිනවා වීඩියෝ සොල්ට දානවා ඉතින් ඒ වගේ එක අපි හදාගමු ලේසියම ෆිල්ම්මොරල් ලෙවන්න එකින් එකට අපි සුපුරපද අපේ ෆිල්ම්මෝර සොෆ්ට එක ඕපන් කරගන්නවා ඕපන් කරගෙන අපි මුලින්ම කරන්න ඕනේ ටයිටල් ස්ටබ් එකට යන ටයිටල් ස්ටබ් එකට කියලා ඩිෆෝල් ටයිටල් එක ගන්න ඒක අරගෙන වල ඩබල් කලික් කරන්න ඩබල් කලික් කරහම වාල්ට මෙතරින් අපෙන්න්න ඇඩ්වාන්ස් කියලා ඇඩ්වාන්ස් එකට යන්න ඇඩ්වාන්ස්ට කර පස්සේ වාට මේ ටෙක්ස්ට එක සිලෙට් කරලා ඩිලිට් කරගන්න පුලන් ඩිලිට් කිය එක ප්‍රෙස් කරලා ඉබස් අපිට පුළන් මෙතන පොඩි කොට්ටු කයිකන තින ප්‍රස්මාගක මේක ඇඩ්ෂේප් කියලා තියන මේක කලික් කරලා අප රෙක්ටෑන්ගල් එකක් ගන්න පුළුවන් රෙක්ටෑන්ගල් එකක් කරගෙන අපි අපේ ස්ක්‍රීනිය සයිස් එකට මේ විදිහට මේක හදාගන්නවා ඒ පස්සේ වාට පුළ මෙතන ෆිල් කියන එක ටික් එක අයින් කරන්න තොට ටෙක්ස්ට එක අයින්ගෙන ඒ වගේ මනිවාර්යෙන්ම මේකේ පල්ල හැතින ශේප් බෝඩ කියන එක ශේප් බෝඩ කියන එකෙත් ටික් එක අයින් කරගන්න අයින් කරගන්න ශේප් ෆිල් කියන එකේ දෙන්න වයිට් කල එක ඉවස්වාට පුළුවන් මේක පොඩ්ඩක් අයිස්ස අඩු කරගන්න මේ විදිහට පල්ල පැත්තෙන් අඩු කරගන්න ඕකේ දෙන්න ඕකේ දීලා පොඩ ටයිප්ලයින මේ තිර මැත්තටගෙන හල්ලා මේක ස්නප් ෂොට් එකක් ගහගන්න ඕනේ ෂොට් එකට ගහගන් තින මෙතන කැමරයි කරන එකත් පේනවා මේක කලික් කරන්න එතකොට මෙතන හනම පීන්ජයක දිහෙටද ඕනි කියලක සෙව් ඕකේ දෙන්නඩුව දීලෙන පස් මේක ඕකේ කරලා අපේ ඩිෆෝල් ටයිටල් එක ඩිලීට් කරගන්නවා ඊට පස්සේ ඔයක් කරන්න ඕනට අවශ්‍ය වීඩියෝ එක දාගන්න ඕන වගේ ටයිම් ලයින් එකට දෙ මම සාමාන්‍යෙන් ගන්නවා මෙන්න මේ වගේ වීඩියෝ කලිප්යක් ගන්නවා මේ විඩියක තප්පර ගානයි තියෙන්නේ තප්පර 10ක් විතරගේ තම මේඩියෝ කලිප් එක තියෙන් තින් අපන අප මීඩියයකට ගහිලා ස්නප් ෂොට් එක මේ විදිට ඩ්‍රග්ගන් රොප් කරන්න අප ටයිම් ලයින් එක ඩ්‍රග්ගන් රොප් කරගෙන අපේ වීඩියෝ ෆොට එජ්ජිකරු තැන්ට මේක මේ දිහට හදාගන්නවා වස්සේ අපිට පුළුවන් අපේ ස්නප් ෂොට් මේ විදිට පල්ල හට ගේන්න මොකද පල්ල හැන්න ප්‍රෝගස් බයකක් වැඩ කරන්නේ ඉබස් අපට පුළ මේක ඩබල් කලික් කරන ඩබල් කලික් කරලා වාට ඉමේජ්ජකට කිලීම යන්න එක ඇනිමේෂන් එක ඇනිමේෂන් එකට යට පස්සේ වාටිනවා ස්ලයිඩ් රයිට් කිය අපි පාච්චි කරන්න මේ ස්ලයිඩ් රයිට් කියන එක මේක ඩබල් කලික් කරන්න තුරල් පේන ඇනිමේෂන් වන හැටි ඉපස්වට පේන මෙතන කී ෆ්‍රේම් ඇඩ්ඩලා තින මෙන්න මේක කී එක ඇදගෙන ගිල් අපි විඩියෝ කලිප් එක ඉවරමන් තැන්ට වගේ සෙට් කරගන්න ඕන ඉවස් ඕකේ කරන්න ඉවස් තියෙන වාට මේක ප්ලේ කරලා බලන්න පඩ බම දැම් ප්ලේ කරලා පෙන්න්න ඉතින් මේජරට පුළ ලේසියෙන්ම ප්‍රෝගස් බායකක් හදාගන්න ෆිල්ම් මොරා ලෙවන්නේ වාට ඕන්න ෆිල්ම්මොර වෙන වශන හිකුත් මේ දේ කරන්න පුළුවන් තිම හරිම ලේසි වාට ඕන්නම් මේ ප්‍රොගස් බයි උඩට ගෙනියන්න පුළුවන් ඒදිරවට ලේසි ක්‍රමකට මේ කරන්න පුළුවන් ඉතින් අපි යමු ෆිල්ම්මොර ලෙවන් එකින් කරන්න පුළුවන් අනිත් ක්‍රමේ මේක මම විදිහ ඩිලිට් කරගන්න ඉතින් අපිට ෆිල්ම්මෝර එකේ එන්න ටෙම්පලේට් ලිම මේක පාච්චි කරන්න පුළුවන් වාට පුළුවන් ඉෆෙක්ස් වලට යන්න ෆෙක්ස් වලට ගහමට පෙන්න්න මෙත ටයිම කියලා ටයිම එකේ තියෙන ප්‍රෝගස් බා කියලා ප්‍රෝගස් බා 7 මේ විදිහට කවුන්් ඩවන්් ටයිම ලොකු ප්‍රමාණයක් තියෙන මෙතන ටයිමර්ස් එහෙම ප්‍රෝගස් බාස් එහෙම
ඉතින් වාට මෙතන කැමති ප්‍රෝගස් බයකත් තෝරගන්න පුළුවන් සමය මේ ප්‍රෝගස් බයක තෝරගන්න අට පුළුව මේ මේ ඩ්‍රැග්ගන් ඩොප් කරගෙන වලක් වීඩියෝ කලිපට අවශ්‍ය ප්‍රමාණයකට මේක කස්ටමයිස් කරගන්න තිවට මේ ඩබල් කලික් කරහම වාට පුළුවන් ප්‍රොගස් බයික රිටිං මෝඩ් එකට යන්න මේකින් වාට පුළුවන් ස්පීඩ් එක චේන්ජ් කරගන්න ඕන විදිහට ඉගැන මෙතන කවන්ට ස්පීඩ් එක කොහොම දෙන්න ඕනේ ඉපස් මේ පෝෂණය හොට දෙන්න ඕනේ ස්කේල්ල කොහොම දෙන්න ඕනේ ඒ හැම දේම පාට හදාගන්න පුළන් වටන මෙතන කල වෙනස් කරගන්න පුළුවන් ටෙක්ස්ට එකේ කල ඒවගේම මෙත ග්‍රඩියන් කලයක නම්බ පොසිෂන් නම්බ එකතුවට ඕනම් පොෂන් කරගන්න පුළුවන් ඉතිං වාට පුළුවන් ලේසි මේ විදිහට ප්‍රෝගස් බාස් හදාගන්න ඔයාගේ වීඩියෝස් වලට ඇඩ් කරගන්න ඉති මහිතන මේඩික වලට ගොඩක් වැදගත් වෙයි කියලා මොද වලගේ මියසික් වීඩියහකට මියසික් වීඩිය ඇති වුණත් ෝඩියෝ කලිප් එකට හරි වට මේගේ ප්‍රෝගස් බය කැට් කරගන්න පුළුවන් නැත්තමගේ වෙනම මොක් හරි එඩිට්හකට ප්‍රෝගස් බයක ඇඩ් කරගන්න ඕන තිබන මේ හර ලේසිමට පුළන් ප්‍රෝගස් බයක ඇඩ් කරගන්න ඉතින් අනිවර මේ චනල එක සබස්ක්‍රප් කර තියාගන්න තොට මේ වගේ අලුත් වීඩියෝස් ඔය ගවටම ගන්න ගන්න පුළන්ගෙනවා ඉතින් ඊළඟ විඩිය හම්බෙන වලට සුබ දවසක් මම ලෝද් දිසානායක